ප්‍රකාශ කරන්න බෑ සත්‍යයද දෙයි හාමුදුරුවනේ. මගේ සූර්ය දේවට යම් කරදරයක් සිදු වුණොත් මගේ කුසේ ඔහුට තව දරුවෙක් සිටිනවා. මගේ දරුවට පියා නැති කරන්න එපා පියාණනි. මොනවා බලා? සත්‍යයද ප්‍රකාශ කරන්න බෑ සත්‍යයද දෙයි හාමුදුරුවනේ. සිදු වෙන්න ඕන හැම අපරාධයක්ම සිදු වෙලා තියෙද්දිත් ඇයි බොල දෑනියනව සිටියේ? ඇයි මේ වගේ අපරාධයක් කරුවේ? මගේ ආදී රාජකීය මුතුන් මිත්තන් මිනී වලවල් වලින් නැගිටලා ඇවිල්ලා මට ශාප කරાવી. මේ කාරණේ මහා ජනතාව දැනගත්තොත් මහා ජනතාව මා ගල්ගසා පහා හරීවි බොල. පියාණනි මගේ සූර්ය දේව. පියාණනි සූර්ය දේව එහෙනම් උඹ මට විරුද්ධ වුණා නේද? මහා සේනාධිපති රැගෙන පලයන්, රැගෙන පලයන් මෑව, රැගෙන පලයන්, රැගෙන පලයන් එතන මාලිගාවට, රැගෙන පලයන් මගේ දෑහැට නොපෙනී.